ඉතින් අදත් යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මොකද්ද මේ PHP කියන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවනේ computer languages ගොඩක් තියෙනවා අපේ programming පැත්ත බැලුවොත්. ඉතින් computer programming පැත්තේ web development පැත්තේ JavaScript තියෙනවා අපිට ඒ වගේම Java, Python, CSS, PHP, C++, HTML මේ වගේ ගොඩක් computer languages හම්බෙනවා. ඉතින් මේ හැම එකක්ම අපිට පාවිච්චියට ගන්න පුළුවන් එක එක වැඩවලට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මොකක්ද මේ PHP කියන්නේ කියලා. ඉතින් PHP කියන්නේ server side script language එකක්. ඉතින් server side කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් වෙබ්සයිට් එකකට විසිට් කරද්දී ඒ කියන්නේ අපි හිතන්න අපි යනවා කියලා විසිට් කරනවා Facebook වෙබ්සයිට් එකට. ඉතින් Facebook එකකින් අපි ටයිප් කරනවා facebook.com කියලා. ඉතින් මේ රික්වෙස්ට් එකක් තමයි අපි සර්වර් එකෙන් ඉල්ලන්නේ අපිට මේ page එක දෙන්න කියලා. ඉතින් මේ වගේ Google, Yahoo, Facebook, Wikipedia ඕනෙම මෙන්න මේ කැටගරි එක ගත්තාම මේ වගේ ජනප්‍රිය වෙබ්සයිට් හැම එකක්ම වගේ PHP පාවිච්චි කරලා තමයි හදලා තියෙන්නේ. ඉතින් PHP එකෙන් වෙන දේ කියන්න කලින් අපි සර්වර් එක කියන දේ ගැන බලන්න ඕනේ. ඉතින් සර්වර් එකක් කියලා කියන්නේ අපි දැන් මොනවා හරි page එකක් ඉල්ලපුවාම ඒ කියන්නේ අපි visit කරන්න යනවා නම් අපි URL එක web browser එකේ type කරනවා නම් type කරලා enter කරාම අපිට web browser එකේ display වෙන්න server එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ server එකේ තමයි අපේ website එකේ තොරතුරු ඒ website එකේ web pages store කරලා තියෙන තැන. ඉතින් ඒකත් අපි හිතමු කම්පියුටර් එකක් තමයි. හැබැයි සාමාන්‍ය පර්සනල් කම්පියුටර් එකකට වඩා වෙනස්. ඉතින් ගොඩක් රික්වෙස්ට් වලට එයාට ප්‍රතිචාර දෙන්න ඕන හින්දා සාමාන්‍ය PC එකකට වඩා වෙනස් දෘඩාංග සහ මෘදුකාංග අතින්. ඉතින් ජාලයක් කරහා ගෙරෙන ඉල්ලීම පිළිගෙන දැන් අපි නෙට්වර්ක් එකේ ඉන්ටර්නෙට් ගත්තොත් ඉන්ටර්නෙට් එකේ අපි facebook.com කියලා ටයිප් කරලා URL ටයිප් කරලා එන්ටර් කරාම අපිට වෙබ්සයිට් එක Facebook එකේ හෝම් පේජ් එක ඩිස්ප්ලේ වෙන්න ඒ Facebook සර්වර් එකෙන් අපිට රෙස්පොන්ස් එකක් එවන්න ඕනේ. ඉතින් ඒ රෙස්පොන්ස් එක තමයි අපේ වෙබ් බ්‍රවුසර් එකේ ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් PHP වලින් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. පළවෙනි දේ තමයි dynamic pages ඒ කියන්නේ dynamic website හදන්න පුළුවන්. ඉතින් PHP වලින් ෆයිල් කියවන්න පුළුවන්, විවෘත කරන්න පුළුවන්, ඒ වගේම delete කරන්න පුළුවන්. PHP වලින් data collection එකක් අපිට හදාගන්න පුළුවන්. data collection එක කියන්නේ අපිට form fill කරලා අපිට database එකකට ඒ තොරතුරු එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන වලට පෙන්වන්න different ඒ කියන්නේ දැන් dynamic website එකයි මම මෙතනදී කතා කළා dynamic web page එකක් උත්පාදනය කරන්න පුළුවන් කියලා. ඉතින් dynamic එක web pages ගත්තාම dynamic සහ static කියලා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඉතින් static web page එකක් ගත්තාම basic විදිහට පාවිච්චි කරන්නේ HTML, CSS වගේ languages. ඉතින් dynamic web page ගත්තාම PHP, MySQL database එක, JavaScript වගේ ටිකක් advanced languages පාවිච්චි කරනවා. ඉතින් මේ තියෙන static web page එකයි dynamic web page එකයි තියෙන වෙනස. ඉතින් ස්ථිතික ඒ කියන්නේ static කියලා කියන්නේ සිංහලෙන් ස්ථිතික කියන එක. ඉතින් ස්ථිතික එහෙම නැත්නම් static web page එකක් අතින් වෙනස් කරනකම් ඒක ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ coding ආයෙ නැවත වෙනස් කරන්න ඕන නම් coding එකෙන්ම තමයි ඒක වෙනස් කරන්න ඕනේ. වෙනම options නැහැ. ඉතින් dynamic web page එකක් ගත්තාම ඒක වෙනස් වෙනවා. දැන් අපේ උදාහරණයකට අපි Facebook වෙන කාගේ හරි profile එකක් ගත්තොත් එයා ඒකේ දාන status අප්ඩේට් එයා කරන්නේ කෝඩින් එකක් කරලා නෙමෙයි. සාමාන්‍ය ඉන්ටර්ෆේස් එකක් පාවිච්චි කරලා ඒක වෙනස් වෙනවා නිතරම. ඉතින් ඊළඟ එක ස්ටැටික් වෙබ් පේජ් වල සංකීර්ණත්වය අඩුයි. ඉතින් අපි හෑන්ඩ් කෝඩින් කරන්නේ හැමතිස්සෙම ඔටෝමැටිකලි මුකුත් ජෙනරේට් වෙන්නේ නැති හින්දා ඒකේ සංකීර්ණත්වය අඩුයි. ඉතින් ඩයිනමික් වෙබ් පේජ් එහෙම නෙමෙයි, සංකීර්ණත්වය ටිකක් සාපේක්ෂව ස්ටැටික් වෙබ් පේජ් වල වැඩි. ඉතින් ස්ටැටික් වෙබ් පේජ් එක ගත්තාම
තොරතුරු වෙනස් වෙන්නේ කලාතුරකින්. මොකද හෑන්ඩ් කෝඩින් එකම කරන්න ඕනේ තොරතුරු නිතර අප්ඩේට් කරන්න. ඉතින් ඩයිනමික් වෙබ් පේජ් එහෙම නෙමෙයි අපිට ඕන වෙලාවක ගිහිල්ලා අපි වෙනසක් අලුතෙන් ප්‍රොෆයිල් එකක් අප්ඩේට් කරන්න පුළුවන්. ඒක නිතර තොරතුරු වෙනස් වෙනවා. ඉතින් ස්ටැටික් එකේ ගත්තාම ඒකේ වෙබ් පේජ් ලෝඩ් වෙන්න යන කාලේ අඩුයි. මොකද ලොකු කන්ටෙන්ට් මොකුත් නැහැ. සාමාන්‍ය විදිහට තියෙන. ඉතින් ඩයිනමික් එක එහෙම නෙමෙයි. ලැන්ග්වේජස් ගොඩක් එකතු වෙලා හැදලා තියෙන. ඉතින් ප්‍රොසෙස් වෙන්න පොඩි කාලයක් යනවා ඩයිනමික් ස්ටැටික් එකට වඩා. ඉතින් ස්ටැටික් වෙබ් පේජ් වල අපි ඩේටාබේස් පාවිච්චි කරන්නේ නැහැ. ඩයිනමික් වෙබ්සයිට් පේජ් වල අපි PHP, Ajax, ASP ඒ වගේ ලැන්ග්වේජස් පාවිච්චි කරලා තමයි ඒවා හදන්නේ. ඩේටාබේස් පාවිච්චි වෙනවා. ඉතින් ස්ටැටික් එක එහෙම නෙමෙයි. සාමාන්‍ය HTML, JavaScript, CSS වගේ ලැන්ග්වේජ් පාවිච්චි කරලා සරල විදිහට තමයි ස්ටැටික් වෙබ් පේජ් එකක් හදන්නේ. ඉතින් PHP වලට පාවිච්චි කරන්න පුළුවන්. PHP කියන්නේ open source language එකක්. ඉතින් ඒක platform එක independent. ඒ කියන්නේ platform එක මොකක්ද කියන එක උඩ රඳා පවතින්නේ. ඔයාලා Windows පාවිච්චි කරනවා නම් Windows වල පාවිච්චි කරන්න පුළුවන්. Linux වල, Unix වල, Apple වල මේ ඕනම එක. ඉතින් PHP language එක run වෙන්නේ ගොඩක් වෙලාවට Apache වගේ server එක. ඉතින් අපිට ඒක database සම්බන්ධ website එකක් අපි හදනවා නම් PHP පාවිච්චි කරන්න අපිට ඕනේ Apache server එක. ඉතින් අපිට server එකක් සල්ලි දීලා අරගන්න තරම් පුළුවන්කමක් නැහැ. හින්දා අපි ගන්නවා virtual servers අපිට අරගන්න පුළුවන්. ඉතින් virtual server ගත්තාම exams තියෙනවා. ඒ වගේම WAMP server එක තියෙනවා. ඉතින් exam හරි ඔයාලට WAMP හරි මේ server දෙකෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අද මම කියන්නේ කොහොමද exam server එක පාවිච්චි කරන්න, ඒක install කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ web browser එක අරන් මෙන්න මේ website එකට ඔයාලා Google එකේ search කරොත් exam කියලා. ඉතින් මෙන්න මේ පළවෙනි web page එකට ගියොත් මේකේ බලා ගන්න පුළුවන් download කරන්න දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ download කියන බටන් එක උඩ press කරාම මෙතන ඔයාලට versions ටිකක් මෙන්න මේ versions ටිකක් වෙනස්. ඉතින් ඔයාලට කැමති version එක download කරගන්න පුළුවන්. අලුත්ම version එක උනත් download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා WAMP server එක පාවිච්චි කරන්න කැමති නම් ඔයාලට පුළුවන් WAMP server එකේ web page එකට යන්න. ඉතින් මේකේ තියෙනවා ඔයාලා link දෙකක් දීලා පළවෙනි එක වම් පැත්තේ තියෙන link එක 64 bit operating system එකක් තියෙනවා නම් ඔයාලා install කරන්න පුළුවන්. ඒකෙන් download කරලා එහෙම නැත්නම් 32 bit operating system එකක් නම් තියෙන්නේ. මෙන්න මේකෙන් download කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් ඔයාලගේ PC එකේ properties වලට ගිහින්. ඉතින් properties වලට ගිහපුවම ඔයාලට පේනවා මෙතන system type එක 64 bit වෙන්න ඕනේ. මගේ එකේ 64 bit තියෙනවා. ඔයාලගේ 32 bit නම් මෙන්න මෙතනට ගිහිල්ලා 32 bit එක හෝ ඔයාලගේ 64 තියෙනවා 64 bit එක download කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපි setup එක exam setup එක download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් එයි. ඉතින් මේකේ next click කරලා ඉස්සරහට යන්න. ඉතින් මෙතන තියෙනවා MySQL server එක, FileZilla, Tomcat මේ වගේ server ගොඩක්. මේවා default විදිහටම තියලා next කරන්න. ඊළඟ එකේ ඔයාලට තියෙනවා ඔයාලගේ installation folder එක. ඔයා මේක කොහෙද save කරන්නේ මේ exam එකේ system files කොහෙද save කරන්නේ කියලා. ඉතින් default එක C drive එක. ඉතින් ඔයාලා කැමති නම් වෙන තැනකට දෙන්නත් පුළුවන්. ඉතින් ඒ location එක select කරලා next කරගන්න. ඉතින් ඊළඟට මෙහෙම window එකක් එයි. ඉතින් ඒකත් next කරගන්න. ඊට පස්සේ කියනවා ready to install කියලා. ඉතින් මේකත් next කරගන්න. ඉතින් ටික වෙලාවක් ඇයි ඔයාලගේ system එකේ PC එකේ හරි lap එකේ හරි speed එක අනුව මේක install වෙන්න ටික වෙලාවක් යයි. ඉතින් ඊට පස්සේ මෙන්න මෙහෙම window එකක් එනවා. මේක finish කරගන්න. ඉතින් finish කරගත්තට පස්සේ අහනවා language එක මොකක්ද කියලා. ඉතින් මෙන්න මේ default in English ඒක save කරගන්න. ඉතින් ඉස්සෙල්ලම තියෙනවා Apache server එක. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ Apache server එක, MySQL, FileZilla, Tomcat මේ ටික. ඉතින් අපිට ඕනේ මුලින්ම Apache server එක on කරගන්න. ඊට පස්සේ MySQL server එක on කරගන්න. ඉතින් ඒ දෙක start කරාට පස්සේ මේ විදිහට තමයි අපිට display වෙන්නේ. ඉතින් අපි මං ගාව තියෙනවා exam server එක දැන්.
මම මේකේ මේ Apache server කියන එක ස්ටාර්ට් කරගන්නවා. මං වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙතන local host කියලා ටයිප් කරගෙන enter කරනවා. ඉතින් ඔයාලගේ exam server එක හරියට වැඩ කරනවා නම් මෙතන මේ කොළ පාට වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ window එක එන්න ඕනේ. ඉතින් ඔයාලා PHP ෆයිල් එකක් අලුතෙන් හදනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ exam folder එකට ගිහිල්ලා ඔයාලගේ තියෙන ෆයිල් එකක් htdocs කියලා. ඉතින් මේක ඇතුලේ ගිහිල්ලා ඔයාලට කැමති ෆයිල් නේම් එකක් හදලා ෆයිල් එකක් හදලා ඒක ඇතුලේ ඔයාලගේ PHP ෆයිල් එක හදාගන්න create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා පාවිච්චි කරන්නේ WAMP server එක නම් ඔයාලට මෙතන htdocs කියලා folder එකක් බලන්න නෑ. www කියලා folder එකක් තියෙනවා. ඉතින් ඒ folder එක ඇතුලේ ඔයාලගේ creations කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ දේ තමයි server එකක් සහ අපි client වැඩ කරන විදිය. ඉතින් PHP අපි උදාහරණයකට ගමු. ඉතින් මේක මේ server machine එකක් කියලා හිතන්න. මේ server machine එකේ තමයි අපේ මේක Facebook server එක කියලා හිතන්න. ඉතින් කෙනෙක් ඉන්නවා person කෙනෙක් එයාගේ web browser එකෙන් type කරනවා facebook.com කියලා type කරලා enter කරනවා. ඉතින් ඒක request එකක් විදියට මේ Facebook server එකට යනවා. ඉන්ටර්නෙට් එක හරහා. ඉතින් ඒ Facebook server එකේ response එක එනවා එයාගේ PC එකට Facebook එකේ home page එක. ඉතින් අපිට පේන්න තියෙන design එක එහෙම නැත්නම් web page එක ඒකට කියන්නේ අපි front end එක කියලා. ඉතින් අපිට ඒ front end එක පෙන්වන්න help කරපු back end එකක් තියෙනවා. ඒ back end එකේ තියෙන්නේ PHP වලින් හරි වෙන language එකකින් හරි ලියපු coding part එකක්. ඉතින් PHP අපි මෙතන උදාහරණයක් ගත්තොත් ඉතින් PHP වලින් මේ වැඩේ මේ විදිහට කරන්න පුළුවන්. PHP තමයි එතන back end එකේදී help කරන්නේ. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති දැන් PHP වලින් මොකද්ද කරන්න පුළුවන්, මොකද්ද මේ PHP කියන්නේ කියලා. ඉතින් channel එකට subscribe කරගෙන වීඩියෝ එක like කරන්න. ඉතින් bell icon එක click කරොත් ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්.